වෙනද වගේම අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා තුසි බ්‍රෝ YouTube channel එකට. අද මම මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද අපි Facebook භාවිතා කරද්දී එහෙම නැත්නම් Facebook Messenger app එක භාවිතා කරද්දී අපි online ඉන්නවා කියලා අපේ යාළුවන්ට පෙන්වන්න නැති වෙන්න අපි කොහොමද settings හදාගන්නේ කියලා. ඉතින් මේ දේ ගැන මගෙන් කමෙන්ට් කරලා ඒ වගේම කෝල් කරලත් කිහිප දෙනෙක් අහලා තිබ්බා. ඉතින් අද ගැනලා තියෙන්නේ මේ වීඩියෝ එක අපි බලමු කොහොමද මේ දේ කරන්න කියලා. ඉතින් මම ඉස්සෙල්ලා මගේ Facebook Messenger app එක මෙන්න මේ විදිහට open කරගන්නවා. මේ තියෙන මගේ Facebook Messenger app එක. ඉතින් ඔයාලගේ තියෙන Android phone එකක් වුණත් ඔයාලගේ තියෙන iPhone එකක් වුණත් ඔයා Facebook Messenger app එක open කරගත්තාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගැනීම හැකියාව තියෙන්නේ. ඉතින් අපි යමු එහෙනම් settings ටික හදාගන්න. මේක හදන්න තියෙන ඔයාගේ Facebook app එකේ නෙවෙයි Facebook Messenger app එකේ. Facebook Messenger app එකේ මේ settings ටික හදාගත්තට පස්සේ ඔයාගේ Facebook එක සහ Facebook Messenger app එකේ ඔයා online හිටියත් ඒ කියන්නේ ඔයා දැන් Facebook එකේ හිටියත් ඔයාගේ යාළුවන්ට ඔයා දැන් ඔන්ලයින් ඉන්නේ කියලා පෙන්වන්නේ නැහැ. ඉතින් හරි අපි යමු ඒ දේ කරන්න. ඔයා කරන්න ඕනේ ඔයාගේ Facebook Messenger app එකේ ඔයාලට පේන උඩ මෙන්න මෙතන ඔයාගේ ෆොටෝ එක වැටලා තියෙති දකුණු පැත්තේ මුල්ලේ එතෙන්ට යන්න. එතන ගියට පස්සේ ඔයාලට ටිකක් පල්ලෙහාට යන්න. පල්ලෙහාටදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙන මෙන්න මේ වගේ එකක් active status කියලා. මෙතනින් කොළ පාට රවුමක් වැටලා තියෙනවා active status කියලා. අන්න එතනට යන්න. එතන ගියට පස්සේ ඔයාලට පේන්න තියෙනවා මෙන්න මෙතන මේක ඔන් වෙලා තියෙන්නේ. අපි මේක ඔෆ් කරගන්න ඕනේ. ඉතින් ඒක හින්දා අපි මෙතන එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මේ වගේ මැසේජ් එකක් එයි. ඉතින් මෙතනින් කියන්නේ අපි මේ දේ කරොත් අපිට බලන්නත් බෑ වෙන කවුරු හරි ඔන්ලයින් ඉන්නවද කියලා. ඉතින් අපි මේක මේ දේ කරොත් අපිට බලන්න බෑ අනිත් අයව ඔන්ලයින් ඉන්නවද කියලා. දැන් මම මේක ඔෆ් කරන්න කලින් ඔයාලට පෙන්නන්නම්. දැන් මගේ යාළුවෝ ටිකක් ඉන්නවා මෙතන. ඔයාලට පෙන්නවා මෙන්න මෙතන කට්ටියක් ඉන්නවා කොළ පාටින් වෙලා තියෙනවා. මෙයාලා දැන් ඔන්ලයින් ඉන්නේ මෙන්න මෙතන. මෙතන මේ ඉන්න ඔක්කොම ඔන්ලයින් ඉන්නේ. ඉතින් මම ආයෙත් අර settings ටිකට යනවා. මෙතන ගියා. ඊට පස්සේ මගේ මෙන්න මෙතන තියෙන active status කියලා මෙන්න මෙතෙන්ට යනවා. ඊට පස්සේ මම මේක off කරගන්නවා. මේ දෙයට turn off කරගන්නවා. දැන් මම ඔන්ලයින් ඉන්නවා කියලා මගේ යාළුවන්ට කිසිම කෙනෙක්ට පෙන්වන්නේ නැහැ. ඉතින් මම දැන් back කරගන්නවා. ඔයාලට පෙන්නනවා මෙතන දැන් කොළ පාටින් ඔන්ලයින් හිටපු යාළුවොත් දැන් කිසිම කෙනෙක් ඔන්ලයින් ඉන්නවා කියලා පෙන්වන්නේ නැහැ. ඉතින් අපිට බලා ගන්න ක්‍රමයක් තියෙනවද එයාලා ඔන්ලයින් ඉන්නවා කියලා? ඉතින් අපිට බලා ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා දැන් එයාලා ඔන්ලයින් ඉන්නවා කියලා. කොහොමද අපි මේ විදිහට කාට හරි මැසේජ් එකක් දානවා. මේ විදිහට මැසේජ් එකක් දැම්මට පස්සේ මම ඕන නිකන් මැසේජ් එකක් දානවා මෙයාට. මැසේජ් එකක් දැම්මට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන නිල් පාට රවුම ඇතුලේ හරියක් වෙලා තියෙන සුදු පාටට. ඉතින් එහෙම මැසේජ් එකක් එතන වැටුණා කියන්නේ මේ මැසේජ් එක දැනට එයාට ගිහිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ එයාගේ ෆෝන් එකෙන් එයා data on කරගෙන ඉන්නේ. ඔන්න දැන් එයා මැසේජ් එක බැලුවා කියලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන එයාගේ ෆොටෝ එක වැටුණා. ඔන්න දැන් එයා ටෙක්ස්ට් කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩින් ඔන්න active now කියලා පෙන්නනවා. නමුත් එයා back කරා කියලා අපිට ඒවා කොළ පාටින් බලා ගැනීමේ හැකියාවක් නැහැ. ඔය දේ තමයි මට ඔයාලට කියන්න ඕන උනේ. ඉතින් එයා මැසේජ් එකකුත් ඔන්න දාලා තියෙනවා. ඒ මැසේජ් එකත් දැන් මම බැලුවා. ඉතින් එයාට පෙන්නනවා මාව දැන් active now කියලා. මොකද එයා දැන් මගෙත් එක්ක chat කරන නිසා. අපිට මේ දේ කරන්න පුළුවන් වෙන්නේ අපි හැබැයි දැන් අපි මේ මම කලින් කිව්ව settings ටික දැන් මම මගේ Facebook Messenger app එකෙන් මම online පෙන්නන එක නැති කරගෙන තියෙන්නේ. ඉතින් අපි chat කරන්න ගියොත් කවුරු හරි හැබැයි එයා දැනගන්නවා අපි online ඉන්නවා කියලා. මොකද online ඉන්නවා නම් විතරයි chat කරන්නේ. ඉතින් ඒක නිසා තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාලා අහපු දේ ඔන්න මම කිව්වා. වීඩියෝ ඉවරයි. වීඩියෝ එක බලපුවට ගොඩක් ස්තුතියි. ගිහිල්ලා නම් ඔබට සුබ දවසක්. මේ වීඩියෝ එක ගැන තියෙන ප්‍රශ්න ඔක්කොම පල්ලෙහා කමෙන්ට් කරන්න. ඒ වගේම තවත් ඔයාලට මගේ නොවන වීඩියෝස් මොනවද ඉස්සරහට ඒවත් හැමදේම පල්ලෙහා කමෙන්ට් කරන්න. තුසි බ්‍රෝ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා අනිවාර්යයෙන්ම like button එක එකපාරක් click කරලා යන්න. ගිහිල්ලා නම් ඔබට සුබ දවසක්.